Hi everyone. අද මම ඔයගලන්ට අරගෙන එන්නේ විශේෂයෙන්ම එදිනෙදා අපි පාවිච්චි කරන වචන සහ වාක්‍ය අපි එදිනෙදා භාවිතයේදී එතකොට ගිය ලෙසන්ස් දෙකකින් මම ගෙනාවා කෙනෙක් අසනීප වුණාම මොනවද අපි කොහොමද ඒවා කියන්නේ කියලා. ඒ හා සම්බන්ධ වචන සහ වාක්‍ය මම පාඩම් දෙකකින් අරගෙන ආවා. ඔයගොල්ලෝ ඒව බැලුවේ නැත්නම් මගේ ඒ වීඩියෝස් වලට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. අපි අසනීපයක් වුණාම මොන වගේ වචනද අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ කියලා. එතකොට මම ඒ ටික පැහැදිලිව කියලා තියෙනවා. ඒ ලෙසන්ස් දෙකෙන් ඔයගලන්ට ඒ ලෙසන් එකේ තව වැඩිපුර තව ලෙසන් එකක් හරි දෙකක් හරි කරන්න ඕන නම් මට කමෙන්ට් එකකින් දාන්න. මොකද මම මේක ඊට පස්සේ ඔයගලන්ට ඒ ලෙසන් එකක් මම අරගෙන එන්නම් තව මේ වචන අලුත් වචන සහ ඒ හා සම්බන්ධ වාක්‍ය දාලා ඔයා අසනීප වුණාම කොහොමද කියන්නේ කියලා. එතකොට අද පාඩමෙන් තියෙන්නේ එදිනෙදා අපි පාවිච්චි කරන වචන සහ ඒ සම්බන්ධ වාක්‍ය මොනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ මං වෙනදා වගේම ඉල්ලා හිටනවා මගේ මේ channel එක subscribe කරලා මේ lessons මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉඳලා මේ lessons හරියට follow කරන්න practice කරන්න. එතකොට තමයි ඔයගලන්ට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් අපි spoken english කරා යන ගමනේදී. ඉතින් මම හැම ඒරියා එකම cover කරනවා. මොකද අපි හිතන්නකෝ අපි එදිනෙදා ජීවිතය ගැන daily routine ගැන ඊට පස්සේ අපි ට්‍රිප් එකක් යනකොට අපි ට්‍රිප් එකකට යද්දි කොහොමද වචන පාවිච්චි කරන්නේ. අපි කඩේකින් බඩුවක් ගන්නවා අපි ඇඳුම් ගන්න යනවා. ඇඳුම් ගන්න ගියාම අපේ සයිස් එක අරව මේවා අපි අහනවා. එතකොට ඒවා ඊට පස්සේ අපි හිතමු ඉන්ටර්විව් එකකට යනවා. ඉන්ටර්විව් එකට ගියාම මොනවද අපි එතනදි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වගේ ඒ දේවල් මම හැම ඒරියා එකක්ම කවර් කරනවා ඇත්තටම මේ ලෙසන්ස් වලින්. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ මේක මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න මේ channel එකත් එක්ක. එතකොට ඔයගලන්ට spoken english කරා යන එක එච්චර වැඩි ඈතක නෙවෙයි. ඉතින් ඒ නිසා අපි බලමු අද මම අරගෙන අවිලා තියෙන පාඩම මොන වගේ වචනද තියෙන්නේ සහ වාක්‍යද තියෙන්නේ කියලා මේවා ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලන්ගේ අදහස් මට දාන්න පල්ලෙහායින්. මොකද මම දන්නේ නැහැ ඔයගලන්ට මීට වඩා මේ lessons advance වෙන්න ඕනේද නැත්නම් මේ ක්‍රමය හරිද එහෙම නැත්නම් මේවල advance වැඩිද මීට වඩා පල්ලෙහා මට්ටමක තියෙන්න ඕනේද කියන එක මට හරියටම දන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ ඒව හරියට බලලා මට පුළුවන් නම් කමෙන්ට් එකකින් දාන්න. එතකොට මම ඒ අනුව මේ පාඩම් ඉදිරිපත් කරන්න මම පොරොන්දු වෙනවා. ඉතින් ඒ නිසා බලමු අද කොයි වගේ වාක්‍යද ඔයගලන්ට මම අරගෙන අවිලා තියෙන්නේ කියලා. අපි මුලින්ම බලමු පළවෙනි වාක්‍ය විදිහට hold my hand. hold කියන එක. hold කියන්නේ මොකද්ද? අපි අල්ලගෙන ඉන්නවා. අල්ලනවා. hold my hand කියන්නේ මගේ අත අල්ල ගන්න. hold my hand මගේ අත අල්ල ගන්න. අපි තව hold on කියනවා. දැන් අපි හිතමු ටෙලිෆෝන් කෝල් එකක් ආවහම අපි යාට පොඩ්ඩකට ඉන්න කියන්නේ. එයා අල්ලගෙන ඉන්නවා. අපි ඒ අතරේ වෙන පොතක් හරි පෑනක් හරි හොයනකම් hold on please කියලා අපි කියන්න පුළුවන්. එතකොට අපි කියනවා hold on කියලා. hold on please. කරුණාකරලා පොඩ්ඩක් ලයින් එකේ ඉන්න අල්ලගෙන ඉන්න කියන එක තමයි කියන්නේ. hold කියන්නේ මෙතන අල්ලනවා කියන එක. hold my hand මගේ අත අල්ල ගන්න. ඊට පස්සේ අපි බලමු respect කියන වචන. respect කියන්නේ ගෞරවය කරනවා, ගරු කරනවා. කෙනෙකුට ගරු කරනවා. එතකොට elders කියන්නේ වැඩිමහල් අය. elders කියන්නේ වැඩිමහල් අය. respect your elders. වැඩිහිටියන්ට ඔයාගේ වැඩිහිටියන්ට ගරු කරන්න. ඔයාගේ වැඩිහිටියන්ට ගරු කරන්න කියන එක තමයි මේකෙන් කියන්නේ. respect your elders. තව එකක් බලමු. lazy. L-A-Z-Y lazy. lazy කියන්නේ කම්මැලි කියන එක. lazy කියන්නේ කම්මැලි. You are very lazy. ඔයා හරිම කම්මැලි. You are very lazy. ඔයා හරිම කම්මැලි. You are very lazy. ඔයා හරිම කම්මැලි. lazy කියන්නේ කම්මැලි කියන එක. අපි තව වාක්‍යයක් බලමු. worry කියන එකෙන්. worry කියන්නේ නිතරම නිකන් කරදරයෙන් ඉන්න කරදර වෙනවා වගේ කනගාටුවෙන් ඉන්නවා වගේ එහෙම වුණාම අපි කියනවා don't worry කියලා. worry කියන එකෙන් තමයි don't worry about it. අපි ඒ ගැන වැඩි දුක් වෙන්න එපා කියන එක තමයි. ඒ ගැන වැඩි දුක් වෙන්න එපා. don't worry about it. ඒ ගැන වැඩි දුක් වෙන්න එපා. don't worry about it. W-O-R-R-Y. ඊට පස්සේ අපි බලමු තව එකක්. sorry for the
trouble කියන්නේ කරදර. අපි කෙනෙකුට අපි හිතන්නකෝ කෙනෙක්ගෙන් අපි favor එකක් ඉල්ලනවා. favor කියන්නේ උදව්ව. අපි කෙනෙක්ගෙන් උදව්වක් ඉල්ලනවා. please do this favor for me කියලා අපි මට මේ උදව්ව කරන්න කියලා අපි යාගෙන් උදව්වක් ඉල්ලනවා. ඉල්ලලා ඉවර වෙලා අපි යාට කියනවා I am so sorry for the trouble. so sorry for the trouble. ඔයාට කරදර කිරීම ගැන ගොඩක් කනගාටුයි. ඔයාට කරදර කිරීම ගැන ගොඩක් කනගාටු වෙනවා කියලා කියනවා. sorry for the trouble. ඉතින් ඒක තමයි trouble කියන එකෙන් අපි ගෙනාපු වාක්‍යය. sorry for the trouble. ඊට පස්සේ අපි බලමු immediate කියන එක. immediate කියන්නේ ඉක්මනින් වහාම කියන එක. immediate. I will come immediately. මං ඉක්මනින්ම එන්නම්. මං වහාම එන්නම් කියන එක තමයි immediately කියන්නේ. I will come immediately. මම වහාම එන්නම්. I will come immediately. ඊට පස්සේ වචනයක් අපි බලමු waste කියන එක. waste කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් නාස්ති කරනවා කියන එක. නාස්ති කරනවා. එතකොට අපිට කියන්න පුළුවන් කාලය නාස්ති කරනවා waste time, money, මුදල් නාස්ති කරනවා waste money. එහෙම කියන්න පුළුවන්. අපි බලමු ඒවා කියන්නේ කොහොමද කියලා. don't waste time. don't waste time. කාලය නාස්ති කරන්න එපා. don't waste time. නිකන් කාලය නාස්ති කරන්න එපා. නැත්නම් don't waste money. ඔයගේ මුදල් නාස්ති කරන්න එපා කියන්නේ. don't waste money. මුදල් නාස්ති කරන්න එපා. waste එක දාලා අපි තව එකක් දැම්මොත් මොන නාස්තියක්ද කියලා අපි සාමාන්‍යයෙන් අහනවා what a waste කියලා අහන්න පුළුවන්. what කියන්නේ මොන? what a waste. what a waste. what a waste. මොන නාස්තියක්ද? what a waste. මොන නාස්තියක්ද කියලා අපිට අහන්න පුළුවන්. එතකොට අපි අද වාක්‍ය ගෙනාවේ don't waste time. don't waste time. ඊට පස්සේ අපි බලමු ඊළඟ වාක්‍ය remember කියන එක. remember කියන්නේ මතකද කියලා. remember මතක තියෙනවා. මතක. remember කියන්නේ මතක. do you remember me? ඔයාට මාව මතකද? do you remember me? ඔයාට මාව මතකද? do you remember me? ඔයාට මාව මතකද? remember. do you remember me? ඊළඟ එක matter කියන එක. matter කියන්නේ මොකක් හරි what is the matter? මොකද්ද තියෙන ප්‍රශ්නය කියලා අහන්නේ matter. matter කියන්නේ නිකන් කාරණය කියන එක. what is the matter? මොකද්ද ඔයාට තියෙන ප්‍රශ්නේ? what is your matter? what is the matter? what is the matter? මොකද්ද තියෙන ප්‍රශ්නය? what is the matter? එහෙම තමයි අහන්නේ matter කියන එකේ. ඊළඟට අපි බලමු මේ වාක්‍යය. get me a glass of water. මට වතුර වීදුරුවක් ගේන්න. get me a glass of water. මට වතුර වීදුරුවක් ගේන්න. get me a glass of water. මට වතුර වීදුරුවක් ගේන්න. ඊට පස්සේ අපි බලමු save කියන එක. save කියන්නේ ඉතිරි කරනවා. save every penny. හැම සතයක්ම ඉතුරු කරන්න. save every penny. හැම සතයක්ම ඉතුරු කරන්න. ඊළඟට අපිට කියන්න පුළුවන් save for me. මා වෙනුවෙන් ඉතිරි කරන්න. save for me. මා වෙනුවෙන් ඉතිරි කරන්න. එහෙම නැත්නම් අපිට තව save කියන එකෙන් කියන්න පුළුවන් බේර ගන්නවා කියන එකට. save කියනවා ඉතිරි කරනවා. save කියනවා බේර ගන්නවා කියලා. I want to save his life කියලා කියන්න පුළුවන්. මට ඕනේ යාගේ ජීවිතේ බේර ගන්න. මට ඕනේ ඔහුගේ ජීවිතය බේර ගන්න. I want to save his life. මට ඕනේ ඔහුගේ ජීවිතය බේර ගන්න. I want to save his life. මට ඕනේ ඔහුගේ ජීවිතය බේර ගන්න කියලා දාන්න පුළුවන්. එතකොට මගේ අද දෙන වාක්‍ය තමයි save every penny. හැම සතයක්ම ඉතුරු කරන්න. save every penny. ඊළඟට අපි බලමු get back කියන එක. get back to your seat. get back කියන්නේ ආපහු යන්න. get back ආපහු යන්න. get back to your seat. ඔයාගේ සීට් එකට ආපහු යන්න. get back to your seat. ඔයාගේ සීට් එකට ආපහු යන්න. get back to your seat. ඔයාගේ සීට් එකට ආපහු යන්න කියන එක තමයි කියන්නේ. ඊළඟට අපි බලමු තව එකක් correct කියන එක. නිවැරදි. correct කියන්නේ නිවැරදි කියන එක. correct me. මාව නිවැරදි කරන්න. if I am wrong. මම වැරදි නම්. wrong කියන්නේ වැරදි. wrong wrong කියන්නේ වැරදි. එතකොට අපි දැන් කෙනෙක් එක්ක කතා බහ කර ඉන්නවා. එතකොට අපි කියනවා මම යම් දෙයක් කියනවා ඒක වැරදි නම් ඔයා කරුණාකරලා මාව නිවැරදි කරන්න. correct me if I am wrong. correct me if I am wrong. ඒ විදිහට අපිට ඒක දාන්න පුළුවන්. ඊළඟට අපි තව එකක් කියමු. කරුණාකරලා නිහඬ වෙන්න, නිශ්ශබ්ද වෙන්න. please be silent. please be silent. කරුණාකරලා නිශ්ශබ්ද වෙන්න. please be silent. කරුණාකරලා නිශ්ශබ්ද වෙන්න. අපි තව එකක් බලමු. speak loudly.
හයියෙන් කතා කරන්න. speak loudly. එහෙම නැත්නම් speak louder කියන්නත් පුළුවන්. ඒ කියන්නේ loudly louder ඒ කියන්නේ ශබ්දය. loud කියන්නේ ශබ්දය. ශබ්ද නගා කියන්න. එහෙම කියන්නේ speak loudly. එතකොට ඔන්න ඔය වචන තමයි අද මම ඕගලන්ට අරගෙන ආවේ වචන සහ ඒ සම්බන්ධ වාක්‍ය. එතකොට මම හිතනවා මේක ඕගලන් අද මේ ටික හොඳට බලාගත්තා කියලා. ඒ වගේම මේවා ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා හොඳට ප්‍රිපෙයාර් වෙලා ඉන්න. මම තවත් ලෙසන් එකකින් වෙනත් විදිහේ ඉම්පෝර්ටන්ට් හොඳ වැදගත් වචන මාලාවක් වාක්‍ය ඛණ්ඩ කීපයක් අරගෙන ඔයගලන්ට නැවතත් අපි ළඟ ලෙසන් එකෙන් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. Thank you.